මගේ යාළුවනේ අර උමාරා කියන ගායිකාවට ජාතික ගීතේ එක වචනයක් වැරදිලා ඒක අල්ලගෙන පතුරු ගහනවා එක එක පෝස්ට් හදනවා සමාජ මාධ්‍ය වල දානවා විකාර කරනවා දැන් රටේ තියෙන ප්‍රශ්නේ ඒකද කොච්චර අහිංසක මිනිසුන්ගේ දැවෙන ප්‍රශ්න තියනවාද ඒවා මතක් වෙන්නේ නැහනේ ඒවා මතක රෙනවට වළක්වන්න එක එක චරිතවලගේ වැරදි අරගෙන ඒවට පෝස්ට් හදලා මිනිසුන්ගේ ඔළුව වලින් අර දැවෙන ප්‍රශ්න අමතක කරනවා අපි බලමු මේ විදිහට ඒ ප්‍රශ්න මොනවද ඔයාලට දැනෙන්නේ කොහොමද කියලා කල විරිදු වලින් මම පවසන්නම් ලේබල් ගහගත් වීරයන්ගේ තතුගෙන එන්නම් ජාතික අභිමානය කියවෙන ජාතික ගීයේ අර උමාරාට වචනයකුයි අමතකව ගියේ වචනය අල්ලාගෙන අද පතුරු ගහනවා අද රටේ තියෙන දැවෙන ප්‍රශ්න අමතක වෙනවා උඹෑ කියලා ලෝකෙට ගොංකම පෙන්වන්නේ සලනිට පසන්සේ උමාර කරලිය දැන් ඉන්නේ ජාතික ගීයට අත් පුඩි ගැහුවා මතකයිද සමහර ජනනායක ඉන්නටු හැටි සිහි වෙයිද ආනන්ද සමරකෝන් මහත දිවිනහගන්නේ ජාතික ගීයේ පද පිටින්ම හැංගු හින්දානේ හට අපලයි අනේ කිව්වා එයාලාට ඕන ලෙසට ගීතය ලිව්වා අදවත වාවන්නේ නෑනේ ලිව්ව එයාට නම තියලා සමුදුන්න අනේ එයා දිවියට මාරාට වැරදුනාට එහි පද පෙළි අමතක වුණාද උඹලගේ බඩ යනවා වේලි ත්‍රිලියන ගානක් නයයි ඩොලර් ණය ගෙවන්නට අමතක වුණාද මහ ලොකු හෙළ වීරයින් හට උමාරාව පතුරු ගහන උන් අහගල්ලා ණය කන්දෙන් බේර ගන්න මගක් හොයල්ලා ලයිට් බිලට වතුර බිලට පඩියම ඉවරයි ණයට කඩෙන් බඩු අරගෙන ණය පොත ඉහළයි පාසල් යන දරුවන් ඉන්නවා නම් තව තේරෙයි ආදායම අඩු වෙනවා වියදම් වැඩි වී ඉහළ ගියා තෙල් මිල උඹලා දන්නවද සයිකලේ තල්ලු කරන් අනේ යන්නට වෙයිද ඉහළ ගියා තෙල් මිල උඹලා දන්නවද සයිකලේ තල්ලු කරන්න අනේ යන්නට වෙයිද ඩීසල් පෙට්‍රල් ගණන් ගියා රුපියල් විසසින් අමතක කරලා පලයන් උමාර පන්සින් ඩීසල් පෙට්‍රල් ගණන් ගියා රුපියල් විසසින් අමතක කරලා පලයන් තව උමාර පන්සින් ඔන්න මිත්‍රවරුනි රටේ තත්ති එක කාලෙට කාලෙකට සරණි ගේනවා කාලෙකට උමාරා ගේනවා ඔයිට කලින් එක ප්‍රසිද්ධ චරිතවල පොඩි පොඩි දේවල් අරගෙන පෝස්ට් හදනවා පෝස්ට් හදලා Facebook ද YouTube ද සමාජ ජාලවල ෂෙයා කරන මිනිසුන්ගේ ඔළුවලින්
ප්‍රශ්න අමතක කරන්න හදනවා. ඒක තමයි මේ රටේ පාලකයන්ගේ තියෙන දක්ෂතාවය. කපටිකම. ඒ කපටිකම් වලට අහු වෙන්න එපා. තියෙන ප්‍රශ්න ඔළුවේ තියාගෙන ඒවට මුහුණ දෙන විදිහක් හදාගන්න. බොහොම ස්තුතියි. ඔයාලා ඔක්කොටම තෙරුවන් සරණයි.